తిన్హా రాజ్య బలేం పిరిహును ఉమతు మినిసకు సేమము బుటుమి. అదమా ఈట వెడియమక్ దగమి. జీవితే పిలిబంద వెటహిన నూనిన్ మా ఒబైదిరి అతదర్వేక్ మహారాజ తప అతదర్వేకులోవే సూర సంగ్రామ దేశపాల ఉపాయి దత్స వయోవృద్ధ సేనాధిపతి తప మరాదమీమ లేసియ మీట దిబుడు ఏ తప ఎన్నికు మరాదమీమ మాగే దుప్ప జాతియట ఎతి తవత్ ఎక్ వాసనావంత పురుష రత్న్యాక్ వినాశ కిరీమాయ్ అనిక యసవారకు తిస్స రజతుమాట మిస జస నమతి తిస్స నమతి మట తప తరజనయక్ నువే రాజ్య బలే తో పాతహి ఏయ్ మాగి పాయ పాముల హిందిని దుటోహత్ ఏ తో మెతె గెన గియావు సరణట నిందావు మా దనగ సన్నే యసలాలక తిస్స నెమతి ఉమతు కవట రాజ్యురాన్ నిద్రియ నోయే మగే వెడిమాల్ సహోదరాగే పాములదలోయే మనుష్యత్తే పాములై తుపాద దని హిందిన్నే తుప సోయా ఆ ఏ అరమున ఇదిరియేద శుభ తప మెతె కర్ణ సిగిలుమ రాజ అపరాధ కర్ణలాద్దే ఆత్మ కవేశం సుధాద నత మహారాజ తుమని నత మేరటే హింగన దుబి దుప్ప జనతావగే లౌకిక విముక్తి ఉదస పీడావిదిన మనుషింగి లౌకిక విముక్తి లోకోత్తర విముక్తి ఇకనిగట పటహైన్ వాళ్ళని ఎక్కేసే మా వ్యవహార బుద్ధి అటను కథా కలియతు రాజనీతి అటను మాతి మరణీయ దండనిడి తరం సుదుసు రాజ అపరాధ సిధు ఎతిబే మా కియన పోత అసు పసు ఒబతుమాడు పుల్వనే ఒబతుమాగి కడుపతె మగే గెలసిద దాన్న మా మెతెక్కల సటన అసాధారణే మట నొసితే దేవన్ వహన్స సమహారవేట సమహారవేట మే బలలోపి అమాత్ మండలే అయతా పాలన నిసా వ్యహకి ఒబతుమాది కిసియం ఆధ్యాత్మిక గట్లు చాలా ఒక దవటీ సీట్ బవ మమ దాన్ని అమాత్య మండలే ఆయతా పాలే పిలిబంద వగకీమే ఒబతుమా నిదహస్ కలన హకి తపకియాన్ని మగి అమాత్య మండలే మం పారణం రక్కిరద ఎస్సే మహారాజ తుమని తపదుటువా వంది బట్టి ఇయ ప్రసక్తి గాయనావ నతర కర్ణిక పవా ముళ్ళ తరమాసీలు కారణావ కునాద కియ ఏ పీడిత జనతావే కిసివక్ దేశ నొబలది దేవన్ వహన్స ఓన్ సలకన్నే అసువల్ రజ్యాటతే అపి కొతె కొని జీవత్తునాది కియా పమనై పసుగియ వసర కీపే తులమ రజేగడ వలక్కి నహగి గంగతురు సాగత వసంగత కెరడి కోలహల అతి ఉబ తప నొగల్ నిహియై నొసితాం సుబ నీరోగ జాతియక్ నోన విట వెసియాతుల లెడ రోగ వసంగత వెడివై మహారత్తుమని సాగత బలాపరుత్వం రటకరో నెమతి అన్న అని కుత్త మొగద కలే ఏగొల్లంగి అటుకుటు పురోగత్త నమూత్ మన సటంకల మలేరటి హెమ్మ పురుషేక్మ ఇస్త్రియావక్మ మగే సట్నట సహయోగ దున్నె మొగద ఉదిక్ రాజ్య లభీమే చేతనావి పమనక్ మా కెర్లి నగువేనం మా సార్థక వన్నే నహ మహారత్తుమని మా సార్థక ఊయే ఒబతుమాగే పాలనే వరదిం వెస్యాలకు అహేన్యకట పత్తిలా హిట పహింద దప ఉదాహరణ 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 బదు బదు వెవు అమును ప్రస్థాంస్కరణే కరణ కిసిమద కలేనే నమూత్ ఎండెన్న జలబద్ద వీబద్ద తెగును తెగును ఉనా రటకరవని అమతి అన్న అనికొత్త గమట కుమురటకి బదు ఎగుతు కరిమ సదా పమనాయి మా ఇతా వేసర పత్తు ఇందిన వేలావాక్ శుభ తపకి అన్నక మన మనావు వేటహి ఏత్ మా కలియుత్తే కుమక్ మా కలియుత్తే కుమక్ మా కలయుత్తే కుమక్ మట మహతక్ సీతాగా అన్నట కాలదు మగే ములు సటనేమ పరమార్థి ఊయే వెసియాగే అహేన్య
ඔබවහන්සේ ඔවුන්ට සිතක් සලසන්නේ නම් මම මගේ සතන අත්හරිමි. එහෙත් පීඩිත ජනතාව මගේ සතන අනුමත කළ නිසා මා තවදුරටත් නිවැරදි බව ඔප්පු වෙනවා. එහෙත් ඔබවහන්සේ ඔවුන්ට සිතක් සලසන්නේ නම් මම මගේ සතන අත්හරිමි. මා මෙතෙක් කළ රාජ අපරාධවලට ඔබවහන්සේට මගේ ගෙල විවෘත කොට මම නිහඬ වෙමි. තපකලේ බිහිසුණු රාජ අපරාධයක් බව මම නිගමනය කරමි. ඊට නඩුවම් දැන් නියම කරමි. එසේ මහරජා, මට විරුද්ධව කැරලිනද මාලිගාව ඇතුළතම හිඳ මගේ විශ්වාසයෙන්ද ප්‍රයෝජනයට ගෙන මට විරුද්ධව කුමන්ත්‍රණය කිරීමට දඬුවම් වශයෙන් මමතට රාජකීය දඬුවමක් පමුණුවන. එසේ මහරජ, මේක පටන් තොප මගේ සිහසුනේ හිඳ මගේ රටපාලනය කළ යුතුයි. මාරුතුමනි, කුමක් නිසාද තොප කෙදිරි ගන්නේ? තොප සටන් කළේ වෙන කුමක් අරබයන්? මගේ සියලු වැසියන්ට විමුක්තිය උදාවනසේ රාජ්‍ය විචාර මාතින් කෙරුණු කිසිම වරදක් නොවන්නට වග බලා ගන්න. මෙයයි මාගේ ආඥාව. සෙට දිට ඔබ මගේ සිහසුනේ හිඳ ශ්‍රී ලංකා දීපේ දැහැමින් සෙමින් පාලනය කළ යුතුයි. ඔබට සම්මාන පිදීමට විශේෂ රාජ සභාවක් මා කැඳවා තිබෙන බව ඔබ දන්නවා. එහිදී ඔබ සිංහාසන ආරූඪ විය යුතුයි. මම සුබලම ද්වාරපාලකයාගේ වේශයෙන් ඔබගේ වේශයෙන් එම රාජ සභාවට පැමිණෙමි. එහිදී මගේ පුජ්‍යලික ඉල්ලීම පරිදි මා මගේ සියලුම සේවාවන්ගේ මොදවා මා ජනු කැමති දිහාවට පිටත් කර යුත්තේ. මාරත්මනි, තොපගේ හිත් දෙගිඩියාවෙන් අවඩක් මෙස වැඩක් වන්නේ නැත. එය තොප මෙසේ කෙන ගියාව සටනයේදී තොපට සායදුන් සියලුම සගයින් තොප කෙරෙහි බිඳවාලනු සහතිකය. මා ජීවිත කාලයක් සටන් කළේ කුමක් අරබයාද? වැසියාගේ හිතසුව පිණිසය. දම්මට ඔවුන් වෙනුවෙන් රාජ්‍ය විචාරීමට අවකාශ ලැබී තිබේ. එහෙයි, මා කුමක් නිසා අධිමදි කරම්ද? මොකද මේ සිද්ධ වෙන්නේ? කිසිම දෙයක් ගැන අපිට ආරංචියක් නැහැ. මෝඩ රැලක් වගේ අපි බිබින්න. අපි තාම බයටපත් වෙලා නැහැ. සගයිනි, සගයි, මා කියෝ මිස කිසිම පියවරක් නගන්න නැතයි මම බලාපොරොත්තු වෙනවා. නමුත් සනේතුමනි, මහරජුන් හා අමාත්‍ය මණ්ඩලය අපට නොයෙක් පුදබඩු සම්මාන පිදුවා. අපෙන් සමහර දෙනා ඔවුන්ව ප්‍රශංසා කරමින් ඇවිදිති. නමුත් අපි සටන් කළේ කහවණු මනල්පට සම්මාන වලට නෙවෙයි, දවසකෝය හැටි කරේම විනාශ කරලා දවන්නයි. මහජනයා බලන් ඉන්නවා. අපි රාජ්‍ය බලය උදුරාගෙන ඔවුන් වෙනුවෙන් රාජ්‍ය විචාරණක මොහොතක් සවන් දෙ උසගෙයි. කලබල වෙන්න කාරණාවක් නෑ. රාජ්‍ය බලය අපේ අතේ, රාජ්‍ය බලය අපේ අතින් ගිලිහෙන්නේ නෑ. නමුත් මතක් කියසම් රජතුමා මට පොරොන්දුවක් දුන්නා. අද රාජ සභාවේදී පීඩිත වැසියාට හිතකර ආඥාවන් බොහෝ ගණනක් පනවනවා කියලා. පොරොන්දුනා අපිටත් නොකිය ඔබතුමා සාකච්ඡාවක් පැවැත්වුවා එහෙනම්. හිතකර ආඥාවක් පැනවුවොත් ඒකෙන් අපේ සටනට පාඩු වැසියා ඔහුගෙන පැහැදීමක් ඇති කරගන්නේ. නමුත් ඒකෙන් යහපතක් වේද? ඇත්තටම ජනප්‍රිය වෙන ආඥාව පනවාලි අමාත්‍යවරුන් ඒව ක්‍රියාත්මක නොකරයි නීවි. එක්ක ක්‍රියාත්මක කරයි උන්ට වාසි වෙන පිළිවෙල. ඔබතුමාට සම්මාන පුද කරන්න විශේෂ රාජ සභාවක් කැඳවනවලු නේද? අන්නේ සභාව ආර යොදා ගමු අපේ වැඩේට. රටේ ඔක්කොම ලොක්කො ටික එකතු වෙන තැන එකතර.
ජය වේවා මහරජතුමනි අපගේ ජයග්‍රහණ නිසා කුල්මත්තු රටවැසියෝ සැබවින්ම ජය පැම්බී ප්‍රීති වෙති මුළු නගරයම එකමක මඟුල් ගයක් සේය අපගේ ජයග්‍රහණය මෙය තොපගේ ජයග්‍රහණය කෝයේ කෙසේද අමාත්‍යවරුනි අවසර මහරජතුමනි මේ අද රාජසභාව කැඳවේ සුබ නැමැති ද්වාරපාලකයාට තනතුරු නාල්පට සම්මාන දෙන්න බව ඔබ දන්නවා. ආයසේ ඇසේ. නමුත් මම මේ අවස්ථාව යොදා ගන්න කැමති මේ රටේ පීඩිත ජනතාව වෙනුවෙන් අයබදු සහන කීපය සැලසීමට මක්නිසාදයක් රට මහත් ව්‍යසනයට පත් වූ අවස්ථාවේදී රටවැසියා රාජපාක්ෂිකව සිටියහ. එහෙන් ඔවුන්ටද අයබදු සහන කීපය සැලසීමට තොපගේ මහරජතුමා මේ අවස්ථාව උපුටගත්. අවසර මහරජතුමනි අයබදු පිළිබඳ සංශෝධනයක් සඳහා මෙබඳු රාජසභා වාරයක් යොදා ගැනීම සම්ප්‍රදායක් නොවන බව පෙන්වයි.